අපි අලුතෙන් කරපු සයිට් එක බලමුද? ඔව්. මේ තියෙන්නේ අපි පොල්හෙන් ගොඩ කරපු අලුත්ම ගාඩන් එකක්. ඉතින් ගොඩක් ලස්සන අවසානයක් අපිට ගන්න පුළුවන් වුණා. අපේ ක්ලයන්ට් ගොඩක් සතුටු වුණා මේ ගාඩන් එක එයාට ඕන විදිහට හැදුනා කියලා. අපි ගාඩන් එකක් හදද්දී විශේෂයෙන්ම බලන්න ඕනේ මේන්ටේන් අවම පැළ දාන්න. ඒ වගේම අපිට අපේ ගාඩන් එක හදනවා නම් අපිට අවශ්‍ය පැළ සහ අපිට අවශ්‍ය නිදහස තියෙන්න ඕනේ. ඉතින් මෙතන ඒ හැම දේමත් එක්ක අපි ලස්සනට හදලා තියෙනවා. මේන්ටේන් අවම ප්ලාන්ට්ස් තමයි ගොඩක් යූස් කරලා තියෙන්නේ. ඒ වගේම මෙතන අපි දාලා තියෙනවා කෙසෙල් පැළ වගේ දේවලුත්, කොහොඹ පැළ මේ වගේ දේවල් පවා අපි දාලා තියෙනවා. හේතුව එයාලා ඒවට ආසයි කියපු නිසා. ඊගාවට ගාඩන් එක ඩිසයින් කරන්න ඕනේ නිසා අපි අරලිය, මනි ප්ලාන්ට්, මේ ට්‍රොපිකල් ගාඩන් එකක් විදිහට තව තව දේවලුත් දාලා තියෙනවා. ඉතින් එන්ට්‍රන්ස් එකේ අපි දාලා තියෙනවා ෆොක්ස් ටේල් පැළ, ඇක්ටේරියා, ඔක්කොම සුවඳ එන පැළ වගේම සුවඳ නැති කොළ ලස්සන තියෙන පැළ පවා දාලා තියෙනවා. ඉන්ඩෝර් වලට මනි ප්ලාන්ට් යූස් කරලා තියෙන ස්නේක් ප්ලාන්ට් මේ වගේ ලස්සනම ලස්සන ගාඩන් එකක් අපිට හදන්න පුළුවන් වුණේ අපේ ක්ලයන්ට්ගේ එයාගේ අපිට දුන්නු නිදහසත් එක්ක. ඉතින් මේ ගාඩන් එක මේ විදිහට තමයි හැදුනේ. ඔයා ඒ ගාඩන් එකත් හදන්න ඕනේ නම් අනිවාර්යෙන් ප්ලාන්ට් ගර්ල් ලෑන්ඩ්ස්කේපින් අපිට කෝල් කරන්න. ඔයා ඒ ගාඩන් එක හිතනටත් වැඩිය ලස්සනට අපිට හදලා දෙන්න පුළුවන්. Thank you.